ලංකාවේ පළවෙනි වතාවට Cooler MASTERBOX LITE 5 RGB casing එක unbox කරමු. අපි දැන් මේ side flaps ටික අරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපි කරන්න ඕනේ casing මුළු casing එකම box එකත් එක්කම අනිත් පැත්තට. ඊට පස්සේ මේ දෙපැත්තේ තියෙන side flaps ටික උඩට ඔස්සන්න. අපි මේ පොලිතින් කවර් එක ගලවගමු. මේ තියෙන්නේ අපේ casing එක. ඔයාලට පේනවා ඇති මේ පැත්තේ ටෙම්පර් ග්ලාස් එකක් තියෙනවා. දැන් අපි බලමු මේකේ ඇතුලේ මොනවද දකින්න පුළුවන් කියලා. ටෙම්පර් ග්ලාස් එක පැත්තකින් තියමු. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙතන Cooler Master make it yours කියලා පොඩි box එකක් තියෙනවා. ඒ වගේම තමයි අනිත් පැත්ත බලුවොත් ඒ පැත්තත් අපි ගලවගමු. මේකත් අපි පැත්තකින් තියාගමු. ඒක ඇතුළේ අපිට බලා ගන්න පුළුවන් අපේ front panel cables ටික. මේක ඇතුලේ ඒක හරියට ඉන්ටරෙස්ටිං එකක්. පස්සේ බලමු මේක. එතකොට තව paper works වගේක් තියෙනවා. paper work වල අපිට බලා ගන්න පුළුවන් පළවෙනිටම අපේ warranty information එක භාෂා සාමාන්‍ය භාෂා කොටකින් එක ලියලා දෙනවා. ඒක අපිට දැන් වැඩක් වෙන්නේ. අපිට කියන්න ඊට පස්සේ අපිට තියෙනවා මෙතන quick start guide එක. ඒකත් අපි පැත්තකින් තියාගමු. අපි දැන් බලමු ඉස්සෙල්ලා අපි එළියට ගත්ත box එකේ මොනවද තියෙන්නේ කියලා. box එකේ අපිට තියෙනවා colors දෙකකින් color trims black and white විදිහට. ඉස්සෙල්ලා අපි මේක එළියට ගත්ත color trims අපිට පාවිච්චි කරන්න පුළුවන්. මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන casing එක round තියෙනවා red එකක්. ඒ වගේ black and white. තව අපිට මේ කොටස් දෙක පාවිච්චි කරන්න පුළුවන් අපේ casing එකේ මේ හරිය යටයි තියෙන කොටස. ඒක ඔයාලට කැමති මාර්ග ගන්න. මේ casing එකේ specs ගැන කතා කරොත් මේක ඉස්සරහා fan RGB fan තුනක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. බැලුමට නම් පේන්නේ මේක RGB නෙවෙයි වගේ. ඒ වුණාට box එකේ සහ user manual එකේ තියෙන විදිහට RGB fan තුනක්. තව ඒ කට්ටියට මෙතන බලා ගන්න පුළුවන්. මෙතන exhaust fan එකක් තියෙනවා. ඒක නම් RGB නෙවෙයි. නිකන් normal fan එකක්. මේකේ front IO panel එක ගත්තොත් ඔය කට්ටියට බලා ගන්න පුළුවන් මෙතන. මෙතන reset button එක තියෙනවා. ඒ වගේම headphone, microphone jack එක, ඒ වගේම අපේ power button එක සහ 3.0 USB ports
දෙකක් මේ කට්ටිය අපිට දීලා තියෙනවා. එතකොට මෙතන ඔය කට්ටියට බලා ගන්න පුළුවන් hard drive LED එක. cables ගැන කතා කරොත් අපි cable ටික මෙතන try කරලා තියෙනවා. ඒ ටික අයින් කරගමු. මේ කොටස ගැන මම පස්සේ කියන්නම්. එතකොට මේ තියෙන අපේ front panel cables ටික. ඉස්සෙල්ලා කිව්වා වගේ USB 3 point එක. ඊට පස්සේ අපේ ඔකට මෙතන බලා ගන්න පුළුවන් HD audio jack එක. HD audio jack එක. ඒ වගේම අපේ power switch, power LED minus, power LED plus, ඒ වගේම HDD LED. ඒ කට්ටියට තව මෙතන කට්ටියට පේනවා ඉතින් preset switch එක. front panel cables ටික අරුණාම මෙතන ඔකට තවත් cable set එකක් බලා ගන්න පුළුවන්. එකත් මේ කට්ටිය try කරලා තියෙන්නේ. ඒ ටිකත් අපි අයින් කරගමු. මේ තියෙන්නේ ඉස්සරහ fan තුනෙන් එන RGB connectors තුන. ඒ වගේම තමයි මේක dock එකක් කරා අපිට එක RGB header එකකට හයි ගන්න පුළුවන් විදිහට කට්ටියට පහසුකම් සලසලා දීලා තියෙනවා. ඊට පස්සේ අපිට මෙතන hard drive base දෙකක් දීලා තියෙනවා මේ කට්ටිය. මේකේ තියෙන හොඳකම තමයි අපිට hard drive මේකට screw කරන්න නැතුව ඔය කට්ටියට පේනවා ඇති. මෙතන screw ඕනේ නැහැ. පොඩි නට් එකකින් hard drive එක මේකට හයි කරලා ලේසියෙන්ම මෙහෙම hard drive එක මේක ඇතුළට slide කරන්න පුළුවන්. ඔය කට්ටියට මෙතන බලා ගන්න පුළුවන් අපේ SSD base. ඒ කට්ටිය SSD base 1යි 2යි 3යි 4යි SSD base 4ක් දීලා තියෙනවා. ඒකට එක SSD base එකට මෙහෙම tray එකක් කට්ටිය දීලා තියෙනවා. මේකට අපි SSD එක මවුන්ට් කරාට පස්සේ මෙතන මේ ස්ක්‍රූ 4 භාවිතා කරලා මෙතන තියලා මේ තම් ස්ක්‍රූ එක තද කරන්න පුළුවන්. නැත්නම් අපිට මෙතන තියලා ඒක තද කරන්න පුළුවන්. නැත්නම් ඔය කට්ටියට බලා ගන්න පුළුවන්. මෙතන තියලත් අපිට මේ තම් ස්ක්‍රූ එක තද කරන්න පුළුවන්. මේ SSD base 4ටම මේ tray එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. power supply mountain area එක ගැන බැලුවොත් ඔය කට්ටියට මෙතන rubber garments 4ක් බලා ගන්න පුළුවන්. මේ garments 4 දාලා තියෙන්නේ PSU එක vibrate වෙන එක අඩු කරගන්න. ඒ වගේම ඔය කට්ටියට මෙතන තියෙනවා හැම MASTERBOX series එකේ ආපු හැම casing එකම වගේ කට්ටියට හැම casing එකම වගේ මෙතන power supply mounting bracket එක. මේක bracket එකට PSU එක mount කරලා ඔය කට්ටියට මේක lacing slide it කරගන්න පුළුවන්. මේකේ dust filtering system එක ගැන බැලුවොත් ඔය කට්ටියට මෙතන බලා ගන්න පුළුවන්. front intake වල මෙතන dust filter එකක් සහ ඊට මෙතන උඩ ඉතාමත් පොඩි dust filter එකක් ඔය කට්ටියට පේන ඇති මෙතන පුංචි සිදුරු වගේ තියෙනවා. ඒ වගේම තමයි මෙතන power supply එක mount වෙන තැන යටින් එතන dust filter එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ dust filter තියෙන casing එක ගත්තොත් ඔය කට්ටියට ඔය බිල්ඩ් එක හොඳට මේන්ටේන් කරගන්න පුළුවන්.
වීඩියෝ එක මුලදී කිව්වා වගේ ඉන්ට්‍රෙස්ටිං දෙයක් තියෙනවා. මෙතන ෆ්‍රන්ට් පැනල් කේබල්ස් ටිකත් එක හම්බෙච්ච බෑග් එකේ මේ පැක් එකේ අපිට බලා ගන්න පුළුවන් අපේ nuts and bolts ටික. ඒ වගේම zip tie කීයක්. මේ zip tie තියෙන එකේ වැදගත්කම තමයි ඔය කට්ටියට කේබල් මැනේජ්මන්ට් එකේදී ගොඩක් මේක උපකාරී වෙනවා. ඒ වගේම තමයි මේ තියෙන්නේ මම කියපු ඉන්ට්‍රෙස්ටිං දේ. මොකක්ද කියලා බලුවොත් ඔය කට්ටියට මෙතන පේනවා ඇති මේක කූලර් මාස්ටර් RGB controller එක. මේක අපිට SATA වලින් power up කරන්න පුළුවන්. ඒ වගේම front panel එකේ තියෙන reset switch එක මෙතන තියෙන මේ pins දෙකට හයි කරලා අපිට front panel එකෙන්ම RGB light control කරන්න පුළුවන්. මේ තියෙන්නේ RGB pin එක. ඉතින් මේක තමයි අපේ casing review. මේ වීඩියෝ ගැන ඔයගේ අදහස් පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම මම ඉල්ලනවා අපේ channel එක subscribe කරන්න. තවත් වීඩියෝ එකකින් ළඟදීම හම්බෙමු.